ඔයා කැම්පස් යන ස්ටුඩන්ට් කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයා ඔෆිස් එකේ වැඩ කරන කෙනෙක්ද? දැන් මං ඔයාට පෙන්නන්නේ පසන්න. පසන්ට මේ වැඩේ ඔයාටත් වෙලා තියෙනවද කියලා බලන්නකෝ. හෙලෝ බොස්. ප්‍රසන්ටේෂන් එක හෙට උදේ වෙද්දි මීට වැඩිය හොඳයි. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ අපි පසන් මල්ලිට වුණා වගේ වැඩක් ඔයාටත් වුණොත් විනාඩි 3න් බොස් වඬවන්න ප්‍රසන්ටේෂන් එකක් දාන්න විදිය. එහෙනම් දැන් යන්න ස්ක්‍රීන් එකට. ඉතින් ඔයාලා කරගන්න තියෙන මුලින්ම මගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන gamma.ai කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ gamma.ai එකේ මෙන්න මේ එන ලින්ක් එක ක්ලික් කරලා ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට සයින් ඉන් වුණාට පස්සේ ක්‍රියේට් අ ප්‍රොජෙක්ට් කියලා එකක් තියෙනවා. අන්න ඒ ක්ලික් කරලා මේ ප්‍රසන්ටේෂන් කියන එක එබුවට පස්සේ ඔයාට මෙතන මේ ඔයාට දෙන්න ඕනේ ප්‍රසන්ටේෂන් එක මොකද්ද කියලා දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ බොස් දුන්න දේ මොකක් ගැනද මං කරන්නේ about Neymar Junior ගැන ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක් ගැන තමයි මං ප්‍රසන්ටේෂන් එක හදන්නේ. ඊට පස්සේ එතන දීලා ජෙනරේට් දුන්නාම එතන අපිට එන සේරම ටික මෙතන බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එකට ඉන්ක්ලූඩ් වෙන සේරම ටික මෙතන බලා ගන්න පුළුවන්. අපිට ටයිටල් එකට එන්න ඕන විදිය, ෆොටෝස් කොහොමද දෙන්න ඕනේ, හැම දෙයක්ම මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ පල්ලෙහා තියෙන ජෙනරේට් කියන බටන් එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා ටික වෙලාවක් ගියාට පස්සේ ඔයාගේ ප්‍රසන්ටේෂන් එක මෙන්න මේ විදිහට හැදෙනවා බලා ගන්න පුළුවන්. කිසිම මිනිස් ශ්‍රමයක් නොයොදා. ඔය විදිහට ෆොටෝස් එක්ක මේ හැදෙනවා නියම්මා ජූනියර් ගැන එයාගේ ෆුට්බෝල් ගෝල්ස් කීයද, ඉපදුනේ කවද්ද, ඒ වගේම හැම දෙයක්ම මෙතනදි වැටෙනවා. කිසිම වෝටර්මාර්ක් එකක් හිටින්නේ නෑ. මේක ඩවුන්ලෝඩ් කරගත්ත හැකි මේක gamma.ai එකකින් හැදුවා කියලා හිතා ගන්නවත් බැරි විදිහට කස්ටමයිස් කරගත්ත හැකි අපිට. ඉතින් මෙන්න මේ තිත් තුන බලන්න මෙතන තියෙන එක්ස්පෝට් කියන බටන් එකෙන් ඔයාලට මේක PDF එකක් විදිහට ඕනෑම විදිහකට එක්ස්පෝට් කරගන්න පුළුවන්. ඉතින් මෙච්චර.